අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් අවධානය යොවත් සිරස්තල වෙත වසන්ත සහ සිරිදම්ම හිමියන් රිමාන්ඩ් කිරීමට නියෝග පොලිස් මාධ්‍ය ප්‍රකාශක කියයි වසන්ත සහ සිරිදම්ම හිමි නිදහස් නොකිරීමට එරෙහිව අන්තරෙන් හෙට දැවැන්ත විරෝධතාවයක් දේශීය ආදායම් බදු පනත ව්‍යවස්ථාවට පටහැනි ශ්‍රේෂ්ඨ අධිකරණය කතානායකට දන්වයි කෑමට ඉන්ධන වලට සල්ලි හොයන්නේ කොහොමද අය වෙයි නැහැ කිරියල්ල මුදල් ලැබෙතිගෙන් ප්‍රශ්න කරයි එකපාරටම ඇහුවම උත්තර නැති බව සියඹලා පිටිය කියයි කිරියල්ලයි සියඹලා පිටියයි පැටලෙයි අගමැති දිනේෂ් එක්ක සජිත් පැටලෙයි කල වැරදි පිළිගත් රමේෂ් බදු සැරයටිය අතින් අරන් රනිල් එනව බදු මැද්දෙන් මහා සතුටින් පිනා ගියා ඇති හැකි උන් ගුවනේ යනවා තිලංගට කෝටි දෙකහමාරක් ගෙවන්නේයි අර්ජුනට නියෝග දැඩි කොන්දේසි මත ධනුෂ්කට ඇප ශ්‍රී ලංකා මුදලින් ඇපය කෝටි 4කට ආසන්නයි ප්‍රථමයෙන් දේශීය පුවත් ත්‍රස්ත මර්ධන පනත යටතේ රඳවා තබාගෙන ප්‍රශ්න කළ අන්තරේ කැඳවුම් කරු වසන්ත මුදලිගේ සහ පූජ්‍ය සිරිදම්ම හිමි රඳවා තබා ගන්නා දින 90ක කාලය හෙටින් අවසන් වනවා ඒ අනුව ඔවුන් අද අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව බන්ධනාගාරගත කිරීමට නියෝග කර තිබෙනවා අදාළ නියෝගයෙන් පසු ඔවුන් දෙදෙනා ආරක්ෂිත බන්ධනාගාරගත කර ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහාල්තල් දුව පවසන්නේ මේ අතර හෙට දින අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය ඇතුළු පාර්ශව රැසක් දැවන්ත විරෝධතාවයක් පැවැත්වීමටයි සැලසුම් කර ඇත්තේ व्रंथवुम प्रियोगियाटते रंदवागेन सिटिन अंतर विश्वविद्यालय शिष्य बल मंडले केंदवुम करु वसंत मुदलिगे सह सिरिदम महिमियानगेन प्रकाश सरहन कर गेनीम संदखा कोटु महेश्रात दिलिन गमगे कोंपानी विदी पोलीसियट अवसर लबा दी तिबनवा 2022 अगोस्त मस 19 वनदा सिदुकल उद्घोषणेदी अधिकरण नियोग नोतका कटियतु किरीम संबंधेन सेककरवन देदेनिकु लेस ओउन डम किरीमट अवसर इल्ला सिटी पोलीसिय ओउनगेन प्रकाश लबा गेनीमट अधिकरणेन अवसर इल्ला सिटिया एअनुव तंगल्ले पेरनी बंधनागारे रंदवा सिटिन ඔවුන්ගෙන් ප්‍රකාශ ලබා ගැනීමට පොලිසියට අවසර ලබා දී තිබෙනවා වසන්ත මුදලිගේ සහ පූජ්‍ය සිරිදම්ම හිමියන් ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ රඳවාගෙන හෙටට දින 90යි පූජ්‍ය සිරිදම්ම හිමියන් සහ වසන්ත මුදලිගේ සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේදීද අදහස් පළ වුණා හෙට දවස වෙනකොට පූජ්‍ය ගල්වැව සිරිදම්ම ස්වාමින්වන් වහන්සේ වසන්ත මුදලිගේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ රැඳුම් නියෝග මත දින 90ේ කාලය සම්පූර්ණ කරනවා අපිට ආරංචියක් තිබෙනවා මේක තව දුරටත් දීර්ඝ කරන්නට යනවායි කිය. කරුණාකර මේක නතර කරන්න. ඔවුන්ව මුදවා හරින්නට කටයුතු කරන්නයි කියලා කාරුණිකව ඉල්ලීමක් කරනවා. ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත ඉවත් කළා. ඒ වෙනුවට කවුන්ටර් ටෙරරිසම් එක කියන එක දැන් කෙටුම්පත් කරගෙන යනවා. ඔබතුමා මතක කරපු ප්‍රශ්නේ පිළිබඳව නීතිමය කටයුතු කෙරීගෙන යනවා. අභ්‍යන්තර ආරක්ෂා කටයුතු පිළිබඳව බාරවින් ඇමතිවරයාට ඔබතුමා කරලාද මේ ඉල්ලීම යොමු කරන්න මේ සභාවට හෙළිදරව් කරනවද සිරිදම්ම හාමුදුරුවෝ වසන්ත මුදලිගේ කරපු ත්‍රස්තවාදී ක්‍රියාව. මට කාලයක් අවශ්‍යයි මොකද අද දිනේ මේක දෙන්න බැහැ. විශේෂභාරය අමතුමාට දැනුම් දීලා තොරතුරු ලබාගෙන තමයි ඒකට පිළිතුරක් දෙන්නේ මේ ශ්‍රී ලංකාව මානව හිමිකම් කොමිසම පරීක්ෂණයක් කර වාර්තාවක් ඉදිරිපත් කළා කිව්වා කිසිදු ආකාරයේ පදනමක් නැහැ මේගොල්ලන්ව තස්ත විරෝධී පනත යටතේ අත්අඩංගුවට ගැනීමට මානව හිමිකම් කොමිසම පැහැදිලිව කියලා තියෙනවා මේක ඉතාම අසාධාරණ ක්‍රියාවක් තමයි මේ ආණ්ඩුව කරලා තියෙන්නේ කියලා වහාම මේකට මැදිහත් වෙන්න මොකද රටේ ගෞරවය අද වෙනකොට කෙලෙසලා ඉවරයි මේ අතර අරගලයේ ක්‍රියාකාරීන් සිවිල් සංවිධානය ඇතුළු පාර්ශවයන් අද මාධ්‍ය හමුවක් කැඳවමින් वसंत मुदुरिगे सिरिदम महामुदुरो सिरगत करला तियागत्त वितरक नेमे ओउन विविधाकारे कायिक मानसिक वदबंधनयंट लक्करा ईये दवसे अवसान सिदुवे विधियट अधिकरण वैद्यवरयट यमु किरीम संदहा खरापिटिय शिक्षण रोहलट अरगन आवा तिन ए अरगन एविल्ला तिब्बेत अरन आपु वाहने वींदुरु अलवला वींदुरु वल पत्तरकोल अलवला अंदुरु करला ए वगेम बेडशीट वलिन ओतला तमई ए स्थानयट अरन एविल्ला तिब्बे सिरकरु
වෙට්ට තිබිය යුතු අවම පහසුවන්වත් නැතුව දිගින් දිගටම මොවුන්ව කායික මානසික වදබන්ධනවලට ලක් කිරීම සඳහා මේ පාලන පැලැන්තිය වගේම ත්‍රස්ත මර්ධන ඒකකයේ වග කියන බලධාරී කටයුතු කරගෙන ආවා. මේ විනාශකාරී ව්‍යසනකාරී පාපිෂ්ඨ දුෂ්ට යක්ෂාරූඪ වෙච්ච බලවේගයට අපි මතක් කරනවා ඔබ නිගරු කරන්නේ සමස්ත දේශයටයි ජාත්‍යන්තර ප්‍රජාව දේශීය ප්‍රජාව ඉදිරියේ ඔබ අපගේ රට අපගේ දේශය විහිළුවක් බවට පත් කරලා තිබෙනවා ඔබට එසේ කරන්නට අයිතියක් නැහැ කියන එක සමස්ත ජනතාවගේ අදහසයි ආරක්ෂාවට ආරක්ෂක අමාත්‍යාංශයට පොලිසියට අධිදරන් සල්ලි වෙන් කරගන්න ඇයි මර්ධනය සඳහා ඒ මර්ධනේ පෙරවරුවත් මේ තියෙන්නේ ඒක නිසා රනිල් රාජපක්ෂ ආණ්ඩුවට කියනවා ලෝකේ කිසිම රටක් මර්ධනයෙන් ජය අරගෙන නැහැ ඒක පැහැදිලිව තේරුම් ගන්න වහාම 18 වෙනිදාට කලින් කියලා එට දවසේ පැහැදිලිවම වසන්ත මුදලගේ සිරිදම්ම ආම්දරෝ නිදාස් කළ යුතුයි. හෙට වසන්තලා වලියට දාන්න නැත්නම් අපි බලමු මේ ආණ්ඩුවේ ඉස්සරහට මුණ දෙන තත්ත්වය මොකද්ද? මේ රටේ කම්කරු පන්තිය වැඩ කරන ජනතාව, ගොවි ජනතාව, ධීවර ජනතාව ඒ සියලු දෙනාගේ බඩට ගහලා තියෙන්නේ සුළු ව්‍යාපාරකින් ව්‍යාපාරවලට ගහලා තියෙන්නේ. ඒ නිසා සියලු දෙනා මේ අරගලයේ නැවත වතාවක් පෙළගස්සන්න අපි ලෑස්ති කියන එක අපි ඔවුන්ට අනතුරු වගනවා. අපි රටේ ජනතාවට කියනවා හෙට 18 වෙනිදා හෙට මහින්දගේ උපන්දිනයද මගුලද කියන එක අපිට අදාළ නැහැ. හෙට තමයි වසන්ත සහෝදරයා සිරිදම්ම හාමුදුරු නැවත හිර කරන්න හදන දවස. ඒ නිසා අපි ජනතාවගෙන් ඉල්ලා හිටනවා මේ අයුක්ති සහගත තත්ත්වයට රීව හෙට කොළඹ එන්න. අපි මිනිමරුව ගණන් ගන්නනේ. අපි මිනිමරුවන්ට බය නම් මේවට එන්නේ. අපි බටලන්දේ වදකයට බය නැති හින්දා තමයි අදත් අපි අභියෝග කරන්නේ. වසන්තලේක තමයි කරේ. සිරිදම්ම හාමුදුරුල බය නැති හින්දා තමයි රනිල් වික්‍රමසිංහලගේ ආණ්ඩුවට මහින්ද ගෝඨාභය කියන මිනිමරුවන්ට දේශබන්දු තෙන්නකෝන් ටිරා නලස් කියන මිනිමරුවන්ට අභියෝග කරන්න දෙපාරක් හිතුවේ නැත්තේ ඒකයි. දින 90ක රැඳවුම් නියෝග ගහලා තියෙද්දිත් අදටත් කොන්ද කෙලින් තියාගෙන ඉන්නේ ඒකයි. අපි ආදරය කරනවා වසන්තලට. අපි ආදරය කරනවා සිරිදම්ම හාමුදුරුව වගේ කොන්ද කෙලින් තියාගෙන ඉන්න හාමුදුරුවරුන්ට. හෙට ගේමට ලෑස්තිලා ඉන්න කියන පණිවිඩය අපි දෙනවා. ලබාගත් ණය සඳහා බැංකු පොලි අනුපාත ඉහළ දැමීම නිසා පීඩාවට පත්වුවන්ට සහන සැලසීමට බැංකුවලට උපදෙස් ලබා දී තිබෙන බව මහ බැංකු අධිපතිවරයා ඊයේ පාර්ලිමේන්තුවේදී පවසා තිබෙනවා. පසුගිය කාලය තුළ විචාල්‍ය පොලි අනුපාතය යටතේ ලබාගත් ණය සඳහා අය කරන පොලි අනුපාත ඉහළ දැමීම නිසා අපහසුතාවයට පත් වූ ගනුදෙනුකරුවන්ට බැංකුව සමග සාකච්ඡා කර සහනයක් ලබා ගත හැකි බව මහ බැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ ප්‍රකාශ කර තිබෙනවා. මෙලෙස පොලි අනුපාතිකයේ වැඩිවීම නිසා ඇතැම් ණය හිමියන්ගේ මුළු වැටුපම ණයවාරික සඳහා ගෙවීමට සිදු ඇති බව මන්ත්‍රීවරුන් පෙන්වා දුන්නා. මෙහිදී මහ බැංකු අධිපතිවරයා පැවසුවේ ගනුදෙනුකරුවන්ට බැංකුව සමග සාකච්ඡා කොට යම් සහන කාලයක් සඳහා අදාළ පොලිය පමණක් ගෙවීමට හැකි බවයි. ඒ පිළිබඳව බැංකුවලට උපදෙස් මේ වන විට ලබා දී ඇති බවත් මහ බැංකු අධිපතිවරයා වැඩිදුරටත් පැවසුවා. එසේම මීට මාස දෙකකට පෙර 70% අගයක පැවති සාමාන්‍ය උද්ධමනය මේ වන විට 66% අඩු වී ඇති බවත් 95% පැවති ආහාර උද්ධමනය 85% දක්වා අඩු වී ඇති බවත් මහ බැංකු අධිපතිවරයා ප්‍රකාශ කළා. ඒ අනුව පවතින මූල්‍ය ප්‍රතිපත්ති සමග මෙම අගය ලබන වසර අගවන විට 45% අතර අගයක පවතිනු ඇති බවද මහ බැංකු අධිපතිවරයා ප්‍රකාශ කළා. එසේම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කොන්දේසියකට අනුව මහ බැංකුව ස්වාධීන ආයතන බවට පත් කිරීම සඳහා නව පනතක් මේ වන විට කෙටුම්පත් කර අවශ්‍ය කටයුතු සිදු කරන බවද මහ බැංකු අධිපතිවරයා මෙහිදී වැඩිදුරටත් ප්‍රකාශ කළා. අයවැය දෙවන වර කියවීමේ විවාදයේ 3 වන දිනේ ආදායි දේශීය ආදායම් බදු සංශෝධන පනත් කෙටුම්පත ව්‍යවස්ථාවට පටහැනි බව ශ්‍රේෂ්ඨාධිකරණය දැනුම් දී තිබෙනවා. මේ බව දැනුම් දුන් කථානායක මහින්ද යාපා අබේවර්ධන කාරක සභා අවස්ථාවේ සංශෝධන සිදු කරන බැවින් ගැටලු සහගත තත්වයක් පැන නගින්නේ නැති බව දැනුම් දුන්නා. ඒ ඇතුළු පාර්ලිමේන්තුවේ පළමු අදහස් වෙතයි දැන් අවධානය. දේශීය ආදායම් බදු සංශෝධන පනත් කෙටුම්පත ව්‍යවස්ථාවට පටහැනි බව ශ්‍රේෂ්ඨාධිකරණය විසින් පාර්ලිමේන්තුවේ කථානායක මහින්දයාපා අබේවර්ධනට දැනුම් දී තිබෙනවා. එහෙත් කාරක සභා අවස්ථාවේ සංශෝධන ඉදිරිපත් කරන හේයින් දේශීය ආදායම් බදු සංශෝධන පනත් කෙටුම්පතේ ව්‍යවස්ථානුකූලභාවය සම්බන්ධයෙන් ගැටලුකාරී තත්වයක් නොමැති බව කථානායකවරයා අද පාර්ලිමේන්තුවට දැනුම් දුන්නා. කොළඹ කාසල් රෝහලේ රුධිර ප්‍රතිකීයක අවසන් ඉතිහාසයේ පළමු වතාවක් ලේ පරීක්ෂණත් නතර වෙලා රජයේ සැලසුම් කර කර ඉන්නවා. මේ තවදුරටත් ඇමති මණ්ඩලය වැඩි කරන්න, ඇමති මණ්ඩලය වැඩි කරන්න සඳහා කැප කරන ප්‍රතිපාදන මේ රටේ ජනතාවගේ ජන ජීවිත බේර ගැනීම සඳහා සහන මිලකට මිනිස්සුන්ට ඖෂධ ටික ලබා ගන්න පුළුවන් ක්‍රමවේදයකට ඒ ප්‍රතිපාදන යොමු කරොත් හොඳයි නේද? ඇමති පැටව ගහනවට වැඩිය පිළිතුර 29/1/22 දින ලබා දෙනවාට සඳහන් කරනවා. 29 වෙනකන් ඉන්න ඕනද මේ වගේ වැදගත් බැරෑරුම් ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙන එක? මොකද්ද මේ විහිළුව?
ලෝක ඉතිහාසයේ ප්‍රථම වතාවට රට බංකොලොත් කරපු ආණ්ඩුවක් ආයෙවයි ඉදිරිපත් කරනවා. ආණ්ඩුවක් රට බංකොලොත් කරුවා නම් කරන්න තියෙන දාලා යන්න. ආත්මකරුත්වයේ තියෙනවා නම් කරන්න ඕන ඉල්ලාස්වෙන්න. 12,000 බිලියන් අවුරුද්දකට අවශ්‍යයි. එයාමට ඉන්ධන වලට අනිත් අය නෑගෙවන්න. කොහොමද ඒක හොයාගන්නේ? බුදල්ල මෙතුමා. දැන් කොහොමද මේ 12 බිලියන් ඩොලර්ස් හොයාගන්නේ ලබන අවුරුද්දට? ඇදලි පිළිතුරක් ලබා දෙන්නම්. අද දැන් ඕන ඔබතුමා මුදල් නැමැතිනේ. ඔව් දැන් ඔබතුමා එක පාට මේක අහනවා. මම මේක එක පාට තමයි යන්නේ. උත්තර දෙන්න ඕනේ. ප්‍රශ්න ආණ්ඩුවට උත්තර නැහැ. ආනයනයකට බාන්න 630කට සෙස්බද්ද වැඩි කරලා. පාසල් ලුපකට 100 300කින් වැඩි වෙලා. දරුවෝ අපොඩියක් දෙන්න ඕනේ මෙහෙම කතා කරනකොට අපි. පොඩියක් දෙන්න. සෙස්බද්දක් දාන්නේ ආදේශනයන් තියෙන විදේශයෙන් ගෙන උපකරණ සඳහා. පාසල් උපකරණ වල පොත් වලින් කඩදාසි වලින් 75% ආනයනය කරනවා. ඒක නිසා මේ පාසල් උපකරණ සෙස්බද්දෙන් ඉවත් කරන්න විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරන්න. විපක්ෂයේ පළපුරුදු කොණ්ඩ පැහිච්ච නායකෙක් දරුවන්ට කියනවනම් අපොඩි ගහන්න කියලා වැරද්දක් කරන්න කියන්නේ. මගේ කොණ්ඩ පැහිලා හැබැයි මන් ඩයි දාලා නැහැ. මහින්ද රාජපක්ෂ මහත්තයා මට වඩා වැඩිම පළවෙනි පේලිය ඔක්කොම ඩයි දාලා එන්නේ. අග්‍රාමාත්‍යතුමා කියනවා මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ප්‍රතිපාදනයක් නැහැයි කියලා පාර්ලිමේන්තුව විසිරුවන්න. ජනාධිපතිවරයාට හැකියාව තිබෙනවා පාර්ලිමේන්තුව විසිරුවන්න. ඒක හෙට උනත් කරන්න පුළුවන්. ආණ්ඩුව හරියට මේ මැතිවරණයකට රැගෙන යාම හරියට නිකන් අර පිස්සු බල්ලෙක් නාවන්න ගෙනිච්ච වගේ දඟලනවා. ආණ්ඩුවට පිටකොන්දක් තියෙනවා නම් කරුණා කරලා මැතිවරණයකට යන්න. 71 වගන්තිය 19 තිබුණේ 4 හමාර. ඒ 4 හමාර තමයි 2 හමාර වෙලා තින්නේ. පාර්ලිමේන්තුවේ බහුතරයකින් යෝජනාවක් සම්මත කළොත් මැතිවරණයක් තියන්න පුළුවන්. මං සභාවේ නැති අවස්ථාවේදී විපක්ෂ නායකතුමා කාරණාවක් සඳහන් කළා තිබෙනවා. මා ගැනද හා මා කළ ප්‍රකාශයක් සම්බන්ධව කොණ්ඩ පාට කළා එනවා කියන කිරියල මන්තුමා බොහොම විහිළුවක් වරප්‍රසාද පිළිබඳ මේ මන්ත්‍රීවරුන් ගැන සඳහන් කරා. විහිළුවේ විහිළුව නිසා හොඳයි. එතුමා සභානායක ගිය හවුල් ආණ්ඩුවේ මොකද සම්මත කරේ? අවුරුදු 4 මාරකට අතරතුරේදී ඡන්දයක් දෙන්න බෑ කියලා. අමතක වෙන්න එපා. කාලෙන් කාලෙට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් කරන පිළිවෙලකට අපේ රටේ අනුගමනය කරන්න අපි කටයුතු කළ යුතු නෑ. අද මේ රට තමුන්නාන්සේලාගේ ආණ්ඩුව සුන්නත් දූලි කරලා ඉවරයි. මේ සභාවට දෙනවද ප්‍රතිඥාවක්? මැතිවරණ පැවැත්වීම කල් දමන්නේ නැතුව මාර්තු 20 වෙනිදා වෙන විට ඇඟිලි ගැසීමකින් තොරව මේ මැතිවරණය තබන්න. බලන්න විනාඩි කීපයක් තුළ විපක්ෂ නායකතුමා තමගේ ප්‍රශ්නය වෙනස් කරපු හැටි. මැතිවරණ කොමිෂන් සභාවට ස්වාධීන කොමිෂන් සභාව. අපි දේශපාලන වශයෙන් වන්දියක් ගෙවමින් සිටිනවා. අපි දේශපාලන වශයෙන් අපහසුතාවට පත් වෙලා තිබෙනවා. අපි ගත්තු සමහර ජනප්‍රිය තීන්දුව නිසා අපි වැට් බදු අඩු කළා. උන්ට සහන දෙන්න හැදුවා. ආදායම් බදු අඩු කරගන්න ආර්ථිකව ගෝචර නොවන තීන්දුවක් අරගෙන අපේ ආර්ථිකය අඩපණ වුණා අපි පිළිගන්නවා. ඒ නිසා අපිට අහිමිවීම රසක් සමග දේශපාලන වන්දියක් ගෙවන්න සිදු වෙලා තිබෙනවා. අයවැය ලේඛනයේ මම දක්වන හුදු වார்த்தාවක් විතරයි. උපකල්පන මත අයවැයක් හදලා බෑ. අයවැය පරතරයේ පියව ගන්න මේ තරම් ලොකු මුදලක බිලියන 4,975,000කට කිට්ටු ප්‍රමාණයක් මේ පරතරයේ පියව ගන්න බදු ආදායම් මගින් පමණක් විදේශ ආදායම් වලින් පමණක් පුළුවන්. විදේශ ණය කොහෙන්ද ගන්න තියෙන්නේ? දැන් මේකක්වත් සාවද්‍ය තොරතුරු නෙවෙයි. අයවැය කියන්නේ හැම විටම උපකල්පන තමයි. මේ අයවැයේ මහවැලි අධිකාරී ඉඩම් පවා බැහැර කරන්නට ප්‍රාදේශීය ලේකම් වරුන්ට ඉඩ දීලා තියෙනවා. විශේෂයෙන් උතුරේ කොහොම ඉඩම් බෙදයිද කියන එක දැන් අපිට අත්‍යවශ්‍යම අපිට හිතා ගන්න පුළුවන්. ප්‍රභාකරන්ට අවුරුදු 30ක් තිස්සේ යුද්ධෙන් කරන්න බැරි වෙච්ච දේ අපි මේ අයවැයේ එක වාක්‍යයකින් කරන එක අත්‍යවශ්‍යම මුළු ජාතියම පාවාදීමක් හැටියට තමයි. මේ අද තියෙන තත්ත්වය පිළිබඳ වැරද්ද පටවලා තියෙන්නේ මේ අයවැය ප්‍රකාශය තුළම සහන මත යැපෙන ජනතාව මත තමා මේ වැරද්ද පටවලා තියෙන්නේ. මෙච්චර කාලයක් රට පාලනය කරපු අයගේ තිබ්බ උදච්චකමත් අසංවේදී බවත් වෙනස් නොවන තාක්කල් අපි මේ නාට්‍ය හැම වසරකම ප්‍රදර්ශනය කරමින් රටේ ජනතාව තව තවත් දුකට අද දමමින් ඉන්න එකක් තමයි සිද්ධ වෙන්නේ. දැන් රුපියල 369 තිබුණා මාස ගණනාවක්. අද වෙනකොට රුපියල 300
හැත්තේකට ඇවිල්ලා තිබෙනවා. දැන් ජනාධිපතිතුමා කියනවා මේක ශක්තිමත් වෙනවා කියලා. ඒක ඊටාම අසත්‍ය ප්‍රකාශයක්. අපි අහනවා ජනාධිපතිතුමාගෙන් ඇයි මේ අන්දන්නේ? ඔය ඇඳිල්ල තමයි අජිත් නිවාඩ් කබ්‍රාලුත් ඇඳුවේ. අඳගෙන ගිහිල්ලා අන්තිමට කෙලවිලාම ගියා. ප්‍රපාතයට ඇදලා දාපු මෙරට විනාශ කරපු වැරදි ආර්ථික තීන්දුව ගත්ත මෙන්න මේ උදවියගේ ආණ්ඩුවට කවුද සල්ලි දෙන්නේ? ඉතින් එහෙම තත්ත්වයක් තියේදී ජනාධිපතිතුමා ඇවිල්ලා නැවත අපිව අන්දන්න රටේ ජනතාව අන්දන්න එහෙම නැත්නම් මේ පොහොට්ටුවේ ඉන්න මන්ත්‍රීවරු ටික චූන් කරන්න එයා ඇවිල්ලා කියනවා ඉඳගෙන ඩොලර් එක ශක්තිමත් වෙලා තියෙනවා ආර්ථික වර්ධනය එතුමා බලාපොරොත්තු වෙනවායි කියලා 107ක 8කට යන්න මේ ආර්ථික ව්‍යසනය ඇති කරපු අයට විරුද්ධව කොමිසමක් පත් කරලා එතුමා ඒකට විරුද්ධ ක්‍රියා කරන්න ඕනේ සමස්ත ණය රුපියල් ට්‍රිලියන 25යි 2023 විතර ණය ගන්නවා ට්‍රිලියන 5ක් මේ ණය දෙන්න කවුරුවත් ඉදිරිපත් වෙන්නේ නැහැ බංකොලොත් රටකට කවුරුවත් ණය දෙන්නේ නැහැ මේ ට්‍රිලියන 5ේ බර දරන්න වෙන්නේ මහා බැංකුවට තවත් ට්‍රිලියන් 5කින් මුදල් අච්චු ගහලා කබ්‍රාල් මහත්තයාගේ වාර්තාව නන්දලාල් මහත්තයා කඩනවා මේ වසරේ නන්දලාල් මහත්තයාගේ වාර්තාව 2023 රුපියල් ට්‍රිලියන 5ක් අච්චු ගහලා බිඳින්නයි මේ අය උත්සාහ කරන්නේ මහා බැංකුව අධිපතිතුමාත් අපේ ආණ්ඩුවත් අන්ධකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයට යවලා මේ ඇබ්බැහි වීම වලින් පුනරුත්ථාපනය කළ යුතුයි කියලා යෝජනා කරමින් මන් නියඳ වෙනවා අයවැය සම්බන්ධයෙන් ඇසුණු කතා වෙතයි දැන් අවධානය ත්‍රෛලෝක විජයපත්‍රම් මම පුද්ගලිකව ගත්තම විශාල ඇල්මක් තියෙනවා මෙවැනි අංශවලට ශ්‍රී ලංකා ආර්ථිකය යොමු කිරීම මේ කෘෂිකර්මාන්තය මූලික වශයෙන් අක්කර දසදහස් ගණනින් ඉතාමත්ම සාර්වත්ව වන්න පුළුවන් ත්‍රෛලෝක විජයපත්‍රම් කියලා කියන්නේ මාස ගානක් ඇතුළත වගා කරලා ඉතා කෙටි කාලයක් ඇතුළත විශාල ඉපැයීමක් කරන්න පුළුවන් භෝගයක් මේ අයවැය ඔස්සේ මේ මොහොත මේ වෙද්දි කලින් සාමාන්‍ය පරිදි සිදුවෙච්ච සැපයුම් සෞඛ්‍ය සේවාට අවශ්‍ය සැපයුම් මේ නැවතිලා තිබුණ පහුගිය ගැටලු කාරී තත්ත්වයන් නිසා දැන් අත්‍යවශ්‍ය සේවා සැපයුමත් නතර වෙමින් තියෙනවා පැවති පද්ධතිය අත්‍යවශ්‍ය නඩත්තු කටයුතු වලට මුදල් වෙන් කරන්න බැරිකම විසින් ඒ තියෙන ආයතන පද්ධතිය කඩාගෙන වැටීමේ එහෙම නැත්නම් ඒ බිඳ වැටීමේ අනතුරකට මුහුණ දීලා තියෙනවා දැවන්ත අර්බුදයක් තියෙන අවස්ථාවක අපි විශාල බලාපොරොත්තුවක් තියාගෙන සිටියා 2023 වර්ෂය සඳහා ඉදිරිපත් කරන්නා වූ අයවැය යෝජනාවලිය තුළ මෙම ප්‍රවාහන ශේෂ්ඨයන් සම්බන්ධ ප්‍රවාහන වෘත්තිකයන්ට යම් කිසි හෝ සහනයක් අපිට අයවැය තුළින් ලැබේ කියන බලාපොරොත්තුවකින් අපි සියලු ප්‍රවාහන වෘත්තිකයන් වැඩි සිටියේ නමුත් කිසිම සහනයක් උඩම්මාගේ සැලකිල්ලක් තමයි මේ ප්‍රවාහන වෘත්තිකයන්ට දක්වලා තියෙන්නේ ණය අරගෙන ගිවා ගන්න බැරුව කරවටක් ගිලිලා තියෙන රටක් එහෙම අහන ගමන් අපි තවදුරටත් අයවැය යෝජනා ගේනවා රුපියල් බිලියන 2404කින් දේශීය හා විදේශීය ණය ප්‍රමාණය වැඩි කරගන්න. ඒ කියන්නේ ඊළඟ අවුරුද්ද වෙනකොට අපිට ණය ගෙවන්න යන්තම් හැකියාවක් ඇති වුණත් ඒක නැති වෙනවා. ඒ ලාභ ලබන ආයතන විකුණන්නේ කියලා මේ රටේ ජනතාව කාටවත් කියලා නේ. ආඩු ලබන රාජ්‍ය ආයතන ගැන කතා කර කර ඇවිල්ලා දැන් ලාභ ලබන රාජ්‍ය ආයතන විකුණන්න ලෑස්ති වෙනවා. මෙතෙක් කරන්න බැරි වෙච්ච ඊළඟ විකුණන් කෑමේ ජාවාරම කිරීම සඳහා තමයි මේ ලෑස්ති වෙන්නේ. උත්තර ලංකා සභාවේ අයවැයට අපේ විරුද්ධත්වයේ සහ විරුද්ධෝ ඡන්දය දීමට තීරණය කළා තියෙනවා. රනිල් වික්‍රමසිංහ ඔහු කියනවා අපි යන්නට ඕන සමාජ වෙළඳපොළ ආර්ථිකයකට කියලා. ඉතින් අපි දන්නේ නැහැ. හැබැයි බැලුවාම එතුමා එහෙම කිව්වට දිගින් දිගට කියවගෙන යනකොට අපිට පේන්නේ එහෙම එතුමා කියමින් සමාජ වෙළඳපොළ ආර්ථික වැඩපිළිවෙලකට යනවයි කියමින් හැබැයි පරණ පාරෙම යනවයි කියන එක තමයි පේන්න තියෙන්නේ. 70%කට වැඩි මිනිස්සු අද කන්න බොන්න නැහැ. ඒ මිනිස්සු මැරෙන තත්ත්වයකට පත් වෙමින් යනවා. කරුණාකර මේ ආණ්ඩුව තේරුම් ගන්න. ඔවුන් ජීවත් කරවීම තමයි මේ ආණ්ඩුවේ පළවෙනි දෙවෙනි තුන්වෙනි වගකීම. පපුවට දැනෙන කවුරු හරි ඉන්නවා නම් සියලු දෙනා එකතු වෙලා මේ අයවැය පරාජය කළ වෙලා රටේ ජනතාවට අඩුම තරමේ මේ තිබිච්ච රට දකින්න පුළුවන් ඉක්මන් දවසක් හදන්න පුළුවන් වටපිටාවක් හදන්න ඕනේ. ඒ වගේම තමයි මේ අයවැය තුල පේන්න තියෙන්නේ තමන්ගේ යටි අරමුණු ටිකක් ඉටු කරගන්න ජනතාවට පොඩි සුන්දර ප්‍රකාශයක් කරලා තියෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයාත් මේ පාප කර්මයේ මහා කොටස්කාරයෙක් වීම මේ රටේ ජනතාවගේ බොටුව තවදුරටත් මිරිකීමේ පාප කර්මෙන් කවදාවත් ගැලවෙන්න බෑ කියන එක අපි විශේෂයෙන් මතක් කරගන්න. මේ වෙලාවේ රට තියෙන තත්ත්වයේ ඕනම ගුණෙට තේරෙනවා මේ වෙලාවේ මිනිසුන්ට කණ්ඩ නැහෙනි. අයවැය යන්න ඕනේ රටේ සංවර්ධනය කරන්න සංවර්ධනය මියා පුති පටන් ගන්නද මේ වෙලාවේ නැත්නම් මිනිසුන්ට කණ්ඩ දෙන වැඩ පිළිවෙලක් හදන්නද මිනිසුන්ගේ ජීවන තත්ත්වය උසස් කිරීමේ වැඩ පිළිවෙලක් හදන්නද කියන එක තේරුම් ගන්න එපැයි. අපි දන්නවා දුම්කල සමාගම් වලින් අතිවිශාල බදු මුදලක් ලබා ගැනීමට ඉඩ ප්‍රස්තාව තිබියදී ඒක ආණ්ඩුව අමතක කළා කියලා. බීඩිය පොන මිනිහට රුපියල් දෙකක බද්දක් පනවලා මේ ආණ්ඩුව ගෙන ගිය වැඩපිළිවෙල අපිට දකින්නේ සාමාන්‍ය දුප්පත් මිනිස්සු වෙනුවෙන් ආණ්ඩුව දරන ආකල්පය මොකක්ද කියන එක අපේ රටට දැනට ආදායම ගෙනේන සංචාරක ශේෂ්ත්‍රය පිළිබඳව වැවිලි ශේෂ්ත්‍රය පිළිබඳව මොනවද මේ අයවැයෙන් අද ඉදිරිපත් කරලා තියෙන්නේ රුපියල් 2800ට තිබ්බ පෝර බෑග් එක රුපියල් 27000යි වැවිලි ශේෂ්ත්‍රයේ ලොකු පිම්මක් පනින්න තිබ්බ අවස්ථාවක්
මේ අයවැයෙන් අපි නැති කරගෙන තියෙනවා. මේ තරුණ ප්‍රශ්න දිහා බලන්න. මේවට විසඳුම් හොයන්නේ. එහෙම හොයන්නේ නැතුව ජනතාව රවට්ටරවට තවදුරටත් ඉන්න බෑ. රවට්ටපු යුගය ඉවරයි. ආණ්ඩු ගණනාවක් රවට්ටලා තියෙනවා. අපේ ආණ්ඩු රවට්ටලා තියෙන ජනතාව. දැන් හරි යථාර්ථයට මුහුණ දෙන්නට ඕනේ. මෙවන විට සියලු වාර්තා බිඳදමමින් සියලු රේටින්ග්ස් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. මහබැංකු අධිපති ආචාර්ය නන්දලාල්ට අනුව රට ස්ථාවර වෙමින් තිබෙනවා. සතුටුදායක තත්ත්වයකට පත්වෙමින් තිබෙනවා. එතකොට ජනපති රනිල්ට අනුව රුපියල් ස්ථාවර වෙමින් තිබෙනවා නේද? රංජිත් සියඹලා පිටියට අනුව ඉදිරිපත් කෙරුණු අයවැය සුභසාධන අයවැයක් නේ. දැන් ඉතින් ඔබට සතුටුයිද කියලා අහන එක, ඔබ සතුටින් ඉන්නවද කියලා රටටම කියන එක මාධ්‍යක වගකීමක් නේද? අද ටෙලිවැකිය අන්න ඒ සතුට සොයා ඒ සතුට ඇත්තද කියලා හොයලා බලන්ටයි මේ සූදානම. ගෙවුණු මාස 12 තුල රටේ උද්දමනයේ 95% පැන්න. ඒක තමයි ඇත්ත. දරිද්‍රතාවයේ එහෙමත් නැත්නම් දුප්පත්කම දෙගුණ වෙලා තියෙනවා. පවුල් ලක්ෂ 40ක් ජීවත් වීමට සහනාධාර ඉල්ලනවා. මේ රජයේ වගකීතු අයමයි කියන්නේ හොඳේ. ඒ කියන්නේ දුප්පත්කම 13% ඉඳලා 27%කටත් වඩා වැඩි වෙලා. ඊළඟට විශේෂයෙන්ම වතු ආශ්‍රිත ජනතාවගේ දුප්පත්කම 50% පැනලා. රටේ සාමාන්‍ය උද්දමනයේ 70% පැනලා. ළමා මන්ද පෝෂණයෙන් ආසියාවේ දෙවැනිම රට බවට පත් වෙලා. ලෝකයෙන්ම ළමා මන්ද පෝෂණයෙන් පෙළෙන 6 රට. ලංකාවේ සැබෑ ණයබර ඇමරිකානු ඩොලර් බිලියන 80% අතර කියලා ජෝන් හොප්කින්ස් විශ්වවිද්‍යාලය කියනවා. ඒ නිසාම විය යුතුයි ණය ගෙවා ගන්නට බැරි බංකොලොත් රාජ්‍යයක් කියලා අපි දැන් ලෝකෙටම කියලා අවසන්. දැන් ඉන්නේ බංකොලොත් රාජ්‍ය ගොඩේ. රුපියල අවප්‍රමාණ වීම 100%යි. අද වන විට ඩොලරයකට සාපේක්ෂව 1 ඩොලරයකට රුපියල් 370ක්වත් ගෙවන්න ඕනේ. ආර්ථික වර්ධනය දැන් තියෙන්නේ ඍණ අගයක. හොඳේ, ඔව්, ඍණ 8.4. මේක ලබන වසරදී තවත් ඍණ වෙන්න පුළුවන් කියලා තමයි විශ්වාසය. බැංකු පොලි අනුපාතය 30% පැනලා. මේ නිසා ණය ගත්ත සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන් බෙල්ලටම හිර වෙලා. රැකියා අහිමි වෙන්නට පටන් අරන්. අඩුම ගානේ 4.6% රැකියා අහිමිවීමක් මෙවලේ සටහන් වෙනවා. ඒ කියන්නේ සෑම 100 අඩුම ගානේ 5 දැන් රැකියා අහිමි වෙලා. ඉදිකිරීම් ක්ෂේත්‍රය සම්පූර්ණයෙන්ම පොළවට සමතලා වෙලා අවසන්. අද ඒක පුද්ගල ආදායම ඇමරිකානු ඩොලර් 410 වඩා පහළ වැටිලා ඉවරයි. හරිද? එතකොට සෑම රටකින්ම ණය අරගෙන චීනය, ඉන්දියාව, ජපානය ඒ අතර ප්‍රමුඛයි. බංගලාදේශෙනුත් ණය අරගෙන. ඉන්ධන මිල මාස්පතා ඉහළ යමින් තිබෙනවා. එතකොට IMF එකෙන් ඇමරිකානු ඩොලර් බිලියන 2.9 ඉල්ලමින් සිංගමන් යදිනවා. අපේ ණය ප්‍රතිව්‍යුහගත කරන්නට කියලා ලෝකයේ රටවල් ළඟ වැඳ වැටෙනවා. පාසල් දරුවන් පාසල් ඇතුළෙම ක්ලාන්ත වෙලා වැටෙනවා. ඖෂධ හිඟයි. පිළිකා ළමා හෘද රෝග සඳහා ඖෂධ හිඟයි. ඖෂධ මිල 300% ඉහළ ගිහිල්ලා. පාසල් අභ්‍යාස පොත්, පාසල් උපකරණ 200% ඉහළ ගිහිල්ලා. හරිද? ලබන වසරට අපේක්ෂිත වියදම විතරක් රුපියල් බිලියන 7885ක්. හරිද? 7885ක්. දැන් මේ කිසිදු ව්‍යසන සාධකයක් වෙනස් වෙලා නැහැ. ඒවා ඒ විදිහටමයි තියෙන්නේ. අඩුම ගානේ ණය ටිකවත් ප්‍රතිව්‍යුහගත කරගන්න ඒ රටවල් තාම අපිට අවසර දුන්නේ නැහැ. එතකොට මෙවන් තත්ත්වයක් තුළ අර ජනපති රනිල්ගේ රුපියල් ස්ථාවර වෙමින් පැවතීම වගේම ආචාර්ය නන්දලාල්ගේ රට සතුටුදායක තත්ත්වයකට පත්වෙමින් තිබෙන බව වන මේ හිතලු ඇත්තටම හුදෙක්ම සිහින කතා විතරක්ම නේද? ඇත්ත වශයෙන් අපි දැන් දකින්නේ ඒ වෙන්න තිබිච්ච විශාල ආර්ථික කුඩුපට්ටම් වෙලා කඩාවැටෙන ගිය තත්ත්වයක් වල යම්කිසි ආකාරයක ස්ථාවර තත්ත්වයකට දැන් පත් වෙලා තියෙනවා. හැමදාම බොරු ස්ලෝගන් වලට හුරේ දාපු හුරේ දාන ජනතාවක් ඉන්න රටක් මේක. හරිද? එක කාලෙක තිබුණා එක 1974 විතර ස්ලෝගන් එකක්, තව මොනවද අඩු, මෙන්න බොලේ බඩු, UNP කුඩු, යමුද මචෝ මඩු කියලා. හරිද?
දැන් ඉතින් අපට අද අහන්න වෙන්නේ මදිනේ මචෝ බදු තව ගහමුද බදු නේද එහෙම අහන ගමන් මහ බැංකු අධිපතිතුමාගෙනුත් අද ටෙලිවැකියෙන් අහන්නේ පැහැදිලිව එකින් එක රටට කියන්න සතුටුදායක තත්වයට පත්වෙමින් තිබෙන රට ඔව් මොන මොන කාරණා වලින්ද මේතරම් ඔබ කියන විදිහට සතුටුදායක වෙමින් තිබෙන්නේ කියලා දැනට වැඩ් බද්ද වදිනවා 115යි සෙස් බද්දක් දැන් වදිනවා සමාජ ආරක්ෂණ බද්ද 2.5යි විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද අධිභාර බද්ද උපයන විට ගෙවන බද්ද ආනයන අපනයන බදු රේගු බදු තීරු බදු රඳවා ගැනීමේ බදු මේ බදු ගහලා ගහලා වෙන්ට ඇති ආචාර්ය නන්දලාල් වගේම මුදල් ඇමති රනිලුත් දැන් කියන්නේ රට සතුටුදායක තත්ත්වයකට පත්වෙමින් තිබෙනවා කියලා නේද බදු පොල්ලත් අතින් අරන් රනිල් එනවා බදු මැද්දෙන් තරු මැද්දෙන් අපි දැක්කා හරි සතුටින් පිනා ගියා ඇති හැකි උන් ගුවනේ යනවා නැති බැරි උන් ගඟේ යනවා ගඟ මැද්දෙද් බදු කිඹුලා පුංචි උනුත් ගිල ගන්නවා රනිල් නන්දේ උඩ පනිනවා මහ සතුටින් හිනා වෙනවා කියලා අද ටෙලිවැකිය අවසන් කරන්නම්. ෆුල්බ්‍රයිට් කොමිෂන් සභාව වැඩසටහනේ 70 සංවත්සරයේ ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් ඊයේ පැවැත්ුණා. එෙහිදී ශ්‍රී ලංකාව සහ ඇමරිකාව අතර පවතින මිත්‍රත්වය සහ දෙරට එක්ව ඉදිරියේදී ක්‍රියාත්මක කිරීමට නියමිත වැඩසටහන් පිළිබඳව අවධාරණය කෙරුණා. අමරිකා එක්සත් ජනපද ශ්‍රී ලංකා ෆුල්බ්‍රයිට් කොමිෂන් සභා වැඩසටහනේ 70 සංවත්සරය ඊයේ දින පැවැත්ුණා. ඒ ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකාවේ ඇමරිකානු තානාපතිනි ජුලි චංග් සහ අමාත්‍යවරු නැතුළු ආරාධිතින් පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. මෙහිදී මා සඳහන් කිරීමට අවශ්‍යයි ශ්‍රී ලංකාවේ කෘෂි කර්මාන්තය නවීකරණය කිරීමට සහ නව කෘෂි තාක්ෂණ විශ්වවිද්‍යාලයක් පිහිටුවීම සඳහා රජය කැලිෆෝනියා විශ්වවිද්‍යාල පද්ධතිය සමග සහයෝගයෙන් කටයුතු කරන බව ආහාර සපයා ගැනීමට අවශ්‍ය කරන සම්පත් නොමැති දූපත් රාජ්‍යන්ට සහ මැදපෙරදිග රටවලට ආහාර සැපීම සම්බන්ධයෙන් වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට සිංගප්පූරු ආයෝජකයන් සමග සාකච්ඡා කළා. නව කෘෂි තාක්ෂණ විශ්වවිද්‍යාලය තේ පර්යේෂණ ආයතනය සමග ඒකාබද්ධ කර ශ්‍රී ලංකාවේ කෘෂි පර්යේෂණ ශ්‍රේෂ්ඨයේ වැඩිදියුණු කරන්නේ කෙසේද යන පිළිබඳව සුවබැලීමට අමරිකානු ආයතන කිහිපයක සහාය ලබා ගැනීමටත් බලාපොරොත්තු වෙනවා. ඉදිරි වසර 10 තුළ ඉංග්‍රීසි භාෂා අධ්‍යාපනයේ වැඩිදියුණු කිරීම කෙරෙහි රජයේ වැඩි අවධානයක් යොමු වෙලා තියෙනවා. විශේෂයෙන්ම ෆුල්බ්‍රයිට් කොමිසම ක්‍රියාත්මක වීමත් එක්ක ශ්‍රී ලංකාවෙන් සහ ඇමරිකාවෙන් විවිධ ශ්‍රේෂ්ඨවල දැනුව සහ වෘත්තීය නිපුණතා ලද ශිෂ්‍යත්ව ලාභෙන් 3000ක් පමණ ඉන්නවා. ශ්‍රී ලංකාව සහ ඇමරිකාව අතර සම්බන්ධතා අධ්‍යයනය සහ සංස්කෘතිය මත පමණක් නොව ආර්ථික ආධාර දෙරට සමාන ස්ථාවරත්වය දරූ දේශපාලන ප්‍රශ්න විද්‍යාව තාක්ෂණය ඇතුළු බොහෝ ශ්‍රේෂ්ඨ ඔස්සේ විහිදී තිබෙනවා. Our partnership and commitment to promoting mutual understanding මනා අවබෝධයක් සම්බන්ධතාවයක් මේ වැඩසටහන හරහා ගොඩනගා ගත හැකි ශ්‍රී ලංකාව සහ ඇමරිකා එක්සත් ජනපදය අතර එය ඉතා ශක්තිමත් එකක් මේ වැඩසටහන හරහා දහස් ගණනකට අවස්ථාව ලැබෙනවා දැනුම වර්ධනය කරගන්න සහ දෙරට අතර දැනුම බෙදා හදා ගන්නටත් ඒ වගේම විද්වත් දැනුම බෙදා හදා ගන්නටත් සම්බන්ධතාවයන් වැඩි කර ගන්නටත් මේ තුලින් අවස්ථාව ලැබෙනවා එය ජීවිත කාලය පුරාම ඇතිවන සම්බන්ධතාවක් ශ්‍රී ලංකාවේ ඉදිරි සංවර්ධන සැලසුම් සහ ප්‍රතිපත්ති පිළිබඳ ලෝක බැංකු නියෝජිතින් සමග සාකච්ඡාවක් අද දින පැවැත්ුණා. ඒ ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශක සාගල රත්නායක රාජ්‍ය අමාත්‍යවරුන් වන ශිහන් සේමසිංහ දිලුම් අමුණුගමගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකාව සඳහා වන ලෝක බැංකු අධ්‍යක්ෂ ෆාරිස් හඩඩ් සෝස් ඇතුළු නියෝජිත පිරිස සමග මෙම සාකච්ඡාව පැවැති අතර එෙහිදී මෙරට සංවර්ධන සැලසුම් සහ ප්‍රතිපත්ති පිළිබඳ දීර්ඝ ලෙස විමසා බැලුණා. රාජ්‍ය මූල්‍ය අධීක්ෂණය හා කළමනාකරණය වැඩිදියුණු කිරීම, බදු පරිපාලන ප්‍රතිපත්ති වැඩිදියුණු කිරීම, ස්වෛරී මූල්‍ය අංශයේ සම්බන්ධ සහ පද්ධතිමය අවධානම් අඩු කිරීම බලශක්ති අංශයේ කාර්යසාධනය වැඩිදුණු කිරීම හා කාබන් විමෝචනය අඩු කිරීම සාකච්ඡාවට ලක් වූ මාතෘකා කිහිපයක් ප්‍රතිපත්ති අවනිශ්චිත භාවය අවම කිරීම සහ ආර්ථිකයේ තනඟකාරීත්වය වැඩිදියුණු කිරීම රාජ්‍ය ව්‍යවසාය ප්‍රතිව්‍යුහගත කිරීම පුද්ගලික ප්‍රාග්ධනය ක්‍රියාත්මක කිරීම සහ එමගින් බ්‍රෝඩ්බෑන්ඩ් වෙළඳපොලේ තනඟකාරීත්වයක් ඇති කිරීම සමාජ ආරක්ෂණ ආයතන ශක්තිමත් කිරීම මෙන්ම බෙදා හැරීමේ පද්ධති ඉලක්කගත කිරීම යනාදී ශේෂ්ත්‍ර 8ක් පිළිබඳව මෙහිදී දීර්ඝ ලෙස සාකච්ඡා වී තිබෙනවා මෙම හමුවේ අනතුරුව ජනාධිපති රනිල් වික්‍රමසිංහ හමුව ශ්‍රී ලංකාව සඳහා වන ලෝක බැංකු අධ්‍යක්ෂ ෆාරිස් හඩඩ් වෝස් ඇතුළු පිරිස අදාළ කරුණු පිළිබඳව ජනාධිපතිවරයා දැනුවත් කළා හෙටපු ක්‍රිකට් පාලක මණ්ඩලයේ සභාපති තිලංග සුමතිපාලට රුපියල් කෝටි 2000 මාර්ක වන්දියක් ගෙවන ලෙසට හෙටපු අමාත්‍ය අර්ජුන රණතුංගට අධිකරණය නියෝග කර තිබෙනවා
පසුගිය 2003 වසරේ පැවැත් වූ මාධ්‍ය හමුවකදී තමන්ට අපහාසයක් සිදුවන අන්දමේ ප්‍රකාශයක් සිදු කළේයයි සඳහන් කරමින් හිටපු අමාත්‍ය අර්ජුන රණතුංගට එරෙහිව හිටපු ක්‍රිකට් පාලක මණ්ඩල සභාපති තිලංග සුමතිපාල මෙම නඩුව පවරා තිබුණා. නඩුව අද දිනේද සලකා බැලුණු අතර ගල්කිස්ස සිවිල් අභියාචන අධිකරණය එහිදී තිලංග සුමතිපාලට රුපියල් කෝටි 2000 වන්දියක් ගෙවන ලෙසට අර්ජුන රණතුංගට නියෝග කර තිබෙනවා. ටෙලිකොම් සමාගමේ සභාපති ධූරය ඇතුළු කිසිදු තනතුරකට තිලංග සුමතිපාල සුදුසු නොවන පුද්ගලයෙකු බවටයි ඔහු චෝදනා කර තිබුණේ. එමෙන්ම විවිධ අපහාස සහ අභූත චෝදනා ඇතුළත් ප්‍රකාශ සිදු කිරීම සම්බන්ධයෙන් රුපියල් කෝටි 50ක වන්දි මුදලක් අර්ජුන රණතුංගගෙන් අය කර දෙන ලෙසට තිලංග සුමතිපාල සිය පැමිණිල්ලෙන් ඉල්ලා තිබුණා. අදාළ ප්‍රකාශයෙන් තිලංග සුමතිපාලට විශාල අගතියක් සහ අපහාසයක් සිදු වී ඇති බව මෙහිදී සඳහන් වුණා. පැමිණිලිකාර තිලංග සුමතිපාල වෙනුවෙන් ජනාධිපති නීතිචවරුන් වන ගාමිණී මාරපන සහ නවින් මාරපනද කනිෂ්ඨ නීතිචවරයෙකු ලෙස තනුජ මීගහවත්තද පෙනී සිටියා. දැන් ව්‍යාපාරික පුවත් විශේෂාංගය. මෙරට ජනතාවගේ විශ්වාසය දිනාගත් ප්‍රමුඛ පෙළේ මූල්‍ය ආයතනයක් වන වැලිවල් ෆිනෑන්ස් සමාගම තවත් සුවිශේෂී පියවරක් අද තබනු ලැබුවා. ඒසිය ශාඛා ජාලයේ 61 වන ශාඛාව අද අම්බලන්ගොඩ නගරයේ විවෘත කරමින් වැලිවල් ෆිනෑන්ස් ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ ජයන්ත රංගමුව මහතාගේ සුරතින් නව ශාඛාව විවෘත කෙරුණා. එම අවස්ථාවට වැලිවල් ෆිනෑන්ස් ආයතනයේ කළමනාකරුවන් ඇතුළු ඉහළ පෙළේ නිලධාරීන් රැසක්ද එක්ව සිටියා. රටේ ආර්ථික සහ සමාජ කටයුතුවල ඉතාම බැරෑරුම් සහ අභියෝගාත්මක කාලය තමයි අපි ගත කරමින් පවතින්නේ. මම දැන් අපි කවුරුවත්ම විශේෂම කල්පනා කරා අපේ කටයුතු සාමාන්‍ය ආකාර ඉසුදිවියේ විය යුතුයි කියලා. මේ කරන වැඩපිළිවෙල නොකඩවා ගෙන යා යුතුයි. ආර්ථිකය කියන්නේ නවත්තලා පටන් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ ක්‍රියාවලිය අඛණ්ඩව නොකඩවා ගෙන යා යුතුයි. සේවාවන් මේ ආකාරයෙන් ගෙන යා යුතුයි. මොකද රටක් විදියට රටක් පවතිය යුතුයි. අපේ ආර්ථිකය පවතිය යුතුයි. මේ අභියෝග අපි ආයතනයක් විදිහට ජයගත යුතුයි. ඒ වගේම මේ අභියෝග අපි රටක් විදිහට ජයගත යුතුයි. එම නිසා එවැනි අරමුණු ඇතුව තමයි විශේෂයෙන්ම මෙවැනි කාල වකවානුවක මෙවැනි ලොකු ආයෝජනයක් කරලා ලොකු වායමක් දරලා අපි අම්බලන්ගොඩට පැමිණියේ. සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුවදායී රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.